අපි එතකොට අද ඔයගොල්ලෝගේ 9 ශ්‍රේණියේ අද සම්දර්මයක් දැම්ම අද මේ සමහර දවස්වල ඉඳලා පොඩි ගැටලු වෙන නිසා අපි දිගටම ඉරිදම් මම කරන්න බලන්නම්. ඒක බැරි වුණොත් දාන දවසට ඔයගොල්ලෝ ටික කරනොත් මම රෙකෝඩින් එක දෙනවා. එහෙම වුණොත් අද කරමු ඈ. අය මම දිගටම ඉරිද තමයි අය දාන්නේ. නමුත් අර බැරි වෙලාවක් ගැටලුවක් ආවොත් සම්දට වැටෙනවා. හරි. දැන් එහෙමනම් අද අපි ඔයගොල්ලෝගේ අලුත් පාඩමට යමු. ත්‍රිකෝණයක කෝණ. බලන්න 16 වෙනි පාඩමේ ත්‍රිකෝණයක කෝණ. ටියුට් එක ගන්න ඇති ඔක්කොම නේද? ගන්න ටියුට් එක මේක ටියුට් එකේමයි කරන්න තියෙන්නේ. ඔව්. කියන්නකෝ. මොකද්ද? සර් ඔව් කියන්න. මේ කී වසරද? මේ කී වසරද? 9. ඔයා කීයද? 9 නේද? 9. හරි නේද? ඕ. හරි. එහෙනම් 9 අපි පටන් ගන්නේ 16 වෙනි පාඩම ත්‍රිකෝණයක කෝණ. ලියාගන්න ටියුට් එක ගන්න. දැනට ටියුට් එක අරන් නැති අය පොතේ ඔය රූපත් ඇදගෙනම කරන්න වෙනවා. ඒතකොට වෙලා යනවනේ. ටියුට් එක ගන්න කිව්ව මම ඒකයි ටියුට් එක අරගත්තා නම් ලේසියි ඈ. ටියුට් එක ගන්න කොක්කම හරි. බලන්න ඉස්සෙල්ලාම ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ. ඒ සඳහා ඔන්න රූප සටහනක්. සර් 8 වසර තියෙන කීයටද? මොකද්ද? 8 වසර තියෙන්නේ කීයටද? 8 වසර තව පටන් ගත්තේ නෑ මම. 8 වසර මම පටන් ගන්නකොට දන්නවනම් නේ. ඔයා 8 වසරේද? 8 ඉන්නේ. ඔව් 8 වසර තව පටන් ගත්තේ නෑ මම. 8 වසර පටන් ගත්තේ නෑ. පටන් ගන්නකොට ඔයගොල්ලෝ ඌකේ ඉන්නවනේ 8 වසර නේද? ඕ. එතකොට මෙසේජ් එකක් දාන්න. සර් 6 වසරක්. සර් 6 වසරක්. 6 වසර නෑ. මම 9 10 11 විතරයි කරන්නේ ඈ. හරි. දැන් බලන්න මේ රූප සටහන බලන්න. හැමෝම A B C ABC රූප සටහන බලන්න ඕනේ. මෙහි අභ්‍යන්තර කෝණ තුනකි. ඒක මම මෙහෙමත් නම් කරලා තියෙනවා. මෙයා A කියලා, මෙයා B කියලා, මේ කෝණය C කියලා. දැන් ත්‍රිකෝණයක ඇතුළත තමයි මේ ත්‍රිකෝණයේ ඇතුළත තමයි මේ කෝණ පිහිටලා තියෙන්නේ. අන්න මේ ත්‍රිකෝණයේ ඇතුළත පිහිටි කෝණ වලට කියනවා ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණ. එතන ලියන්න මෙහි අභ්‍යන්තර කෝණ තුනකි කියලා ලියලා තියෙන්නේ නේද? ආයතන ලියන්න. මෙහි අභ්‍යන්තර කෝණ තුනකි කියලා ඒ තුන ලියමු. 1 2 3 දාලා ලියමු. හරි. මෙහි අභ්‍යන්තර කෝණ තුනකි. ඔන්න එක A B C BAC BAC ඔය කෝණය අපි A කියලා නම් කරලා තියෙනවා. දෙවෙනි එක ABC ABC ඒ කෝණය තමයි අපි B කියලා නම් කරලා තියෙන්නේ. තුන්වෙනි එක ACB ඒක අපි නම් කරලා තියෙන්නේ C කියලා. අන්න එහෙම. ලියන්න කෝණ තුන. අභ්‍යන්තර කෝණ තුනකි ලියන්නේ අභ්‍යන්තර කෝණ තුන. මේ විදිහට ලියවනම් හරිය 1 2 3 කියලා මේ පේලියට ලියන්නේ. මෙතන තව ලියන්න ඉඳ තියන්න ඕනේ. මේ පල්ලෙහාට නැතුව මේ ඒක තමයි හොඳ. මේ ටික මෙන්න මේ විදිහට දෙවෙනි එක මෙතනින් දාලා ලියන්න. පල්ලෙහා ඉඳ තියාගන්න අපිට ලියන්න තියෙනවා මේ කෝණය C. අනේ හරි. දැන් ඊට පල්ලෙහා දැන් මට කියන්න බලන්න මෙන්න මේ කෝණ තුනේ එකතුව කීයද? කියන්න බලන්න. මේ කියන කෝණ තුනේ එකතුව කීයද?
කීයද? කො කතා කරන්නේ? කෝණ තුනේ අභ්‍යන්තර ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතුව කීයද? අංශක 180යි. ලියන්න. මෙම අල්ලෙන් ත්‍රිකෝණී අභ්‍යන්තර කෝණ තුනෙහි එකතුව අංශක 180කි. අංශක 180කි. එකක් ලියන්න. ආයෙනම් අපි කෙටියෙන් ගත්ත කෝණ තුන ගමු. A කෝණය ධන, B කෝණය ධන, C කෝණය 180යි. ලියන්න. A කෝණය ධන, B කෝණය ධන, C කෝණය 180යි. එහෙනම් මතක තියාගන්න ඕනේ දැන් ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතුව අංශක 180යි කියන මොකද ඔය ගැටලු දැන් අපි මේ පාඩමේ ඉවර වෙනකල් මේ කියන අවස්ථාව ගන්න. දැන් බලන්න ඊළඟ පල්ලෙහායින් කොටුවක් තියෙනවා ප්‍රමේය කියලා දාලා. ප්‍රමේය කියලා දාලා. එතන ලියන්නේ මෙහෙම ප්‍රමේය කියලා දාලා කියන තැන මේක ලියන්නේ මෙහෙම. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනෙහි එකතුව අංශක 180කි කියලා ලියන්න. අර ප්‍රමේය කියන තැන අපි ඒක කොට කරලා තියෙන්නේ ප්‍රමේය කියන තැන ඒක තියාගන්න ඕනෝක තමයි ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුන සම්බන්ධ ප්‍රමේය. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනෙහි එකතුව අංශක 180කි. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනෙහි එකතුව අංශක 180කි. හරි. හරි දැන් ටියුට් එකේ එතනමයි ගාන හදන්න තියෙන්නේ. පළවෙනි ගාන ඉඳලා අපි ගණන් ටික හදාගෙන යමු. ලියුවද ඔක්කොම එක හැමෝම ලියලා ඉවරද? ඔව් සර්. ඔව් සර්. හරි දැන් එහෙනම් අපි පළවෙනි ගාන ඉඳලා හදමු හැමෝම. ගන්න පළවෙනි ගාන. බලන්න පළවෙනි ගාන රූප සරණ ඕගොල්ලෝ නම් දෙයක් නැහැ. ඉඳලා තියෙන්නේ ගාන හදන්න විතරයි තියෙන්නේ. මෙයා x මෙයා 65යි මේ කෝණය 35යි. දැන් එහෙනම් x යගේ සොයන්න මේ කෝණ තුන අපි ගමු 65 ධන 35 ධන x සමානයි 180යි. මේ කෝණ තුනේනේ 5 5 10 බිඳුවයි 1යි 100යි. ධන x සමානයි 180යි. එහෙනම් x කියන්නේ කීයද? 180න් මේ ධන 100 මෙහාට ගියාම ඍණ 100ක් වෙනවා 80යි කෝණය අගේ. අන්න එහෙම ගන්න. ඔය තියෙන ඉඩ ප්‍රමාණය තුල ගාන හදන්න. ඔය විදිහට හදන්න. සර් ටියුට් එකේ නේද සර්? ඈ? ටියුට් එකේනේ? ඔය ටියුට් එකේ සම්පූර්ණ ටියුට් එකේ කරන්නේ.
නැත්නම් අර ඇදලා කරන්නේ තව වෙලා යනවනේ. ටියුට් එකෙම කරන්න. ටියුට් එකෙම කරන්න හැමෝම. ඒක තමයි මම ඒකයි එහෙම කරලා දෙන්නේ ඔයාලට ලේසි. ඒතර වෙලා යන්නේ. පළවෙනි ගාන හදපුවා දැන් දෙවෙනි ගානට එන්න ඒක ටියුට් එකෙමයි කරන්න තියෙන්නේ. ඔව් දෙවෙනි ගාන 3x 60x මෙයා 3x මේ කෝණේ x මේ කෝණේ 60 මේ කෝණ තුනේ එකතුවක් අංශක 180යි එහෙනම් 3x ධන x ධන 60 සමානයි 180යි මෙයයි මෙයයි එකතු කරපුවම 4x ධන 60 සමානයි 180යි 60 පැත්තට අරගෙන එහෙනම් 4x සමානයි 180ෙන් අඩු කරන්න 60ක් කීයද 120යි එහෙනම් 4x කියන්නේ 120 නම් x කියන්නේ අර 120 බෙදන්න 4යි 4 වරක් 1යි 12ට 4 වරක් 3යි 30යි කෝණියගේ 30යි ඔය දිගට ඉඩ ප්‍රමාණයෙන් ගන්න හදන්න ඔය විදිහට හරි තුන්වෙනි ගාන ඊළඟට හදන්න. දැන් ඊළඟ ගාන හදන්න බලන්න. තුන්වෙනි ගාන හදන්න තුන්වෙනි ගාන. දැන් ඒ කියන්නේ පහත දැක්වෙන ත්‍රිකෝණවල ඉංග්‍රීසි අක්ෂර මගින් දක්වා ඇති කෝණවල විශාලත්වයන් සොයන්න. දැන් මේ දීලා තියෙන කෝණවල අගයන් තමයි ආන්නේ. මෙන්න තුන්වෙනි ගාන රූපසටහන එතන දීලා තියෙන නිසා එතනම හදන්න ඕනේ. මෙයා මෙයා A මේ කෝණෙත් A. එහෙනම් මේ තුනේ එකතුව අපි කෙලින්ම 3යි A සමාන 180. මෙයා එකතු 1යි 1යි 2 3යි 3යි. එහෙනම් ඒ කියන්නේ 180 වෙනකොට 3. 3 වරක් 1යි 3 වරක් 6 60යි. අන්න ඒ වලගේ අංශක 60යි. ඒ වලගේ අංශක 60යි. හතරවෙනි ගාන අපිට දැන් හතරවෙනි ගාන පළවෙනි රූපසටහන හතරවෙනි ගානේ ඉන්නේ මෙයා අංශක 62යි මේ කෝණය 2x මේ කෝණය 78යි කෝණ තුනේ එකතුව 62යි 78යි 2x 180යි 8යි 2යි 10න් බිඳුවයි ඉතිරි එකයි එතකොට 7යි 14යි 140 දන 2x සමානයි 180යි. එහෙමනම් 2x කියන්නේ 180ෙන් මේ ධන 140 යනකොට ඍණ 140 වෙනවා. සමානයි 40යි. ඒක එහෙම මිලියන් සමානයි 40 එතන. එතකොට අපිට ඉඳ ඇති. එහෙනම් x සමානයි 40 බෙදන්න 2කින්. දෙවරක් 20යි. එහෙනම් x වලගේ අංශක 20යි. x වලගේ අංශක 20යි.
පස්වෙනි ගාන ඊළඟට බලමු. දැන් මේ විදිහට තියෙන්නේ මෙන්න මේ රූප සටහන. මෙහා අංශක අණුවේ කෝණයක් කියලා කියනවා. මෙහා අංශක දෙයක් කියලා කියනවා. මේ කෝණේ x හොයන්න කියලා කියනවා. x වල අගය හොයන්න. මේ. හරි දැන් මට කවුරු හරි කියන්න මේ කෝණයේ x නම් මේ මෙතන කෝණයේ කීයද? කීයද? xමයි. xම තමයි. ඇයි හේතුව මොකක්ද? ප්‍රතිමුඛ කෝණ. ප්‍රතිමුඛ කෝණ. අන්න ඒක ඉතින්ට දාගන්න. අය ලියන්න ඕනේ නැහැ. අන්න එහෙම දාගත්තා. ඒක වෙනත් පාඩකින් දාගන්න පුළුවන් නම් හොඳයි. එතකොට ඒක අර ගැටලුවේ තිබ්බ එකක් නෙවෙයි. අපි දාගත්ත දෙයක් කියන එක පේනවා. ඒකයි මම අර ප්‍රතු පාඩකින් දැම්මේ. ඔයත් වෙනත් පාඩකින් දාන්න පුළුවන් නම් හොඳයි. එතකොට පස්සේ ආයෙ බලනකොට නැත්නම් හිතනවා ඒක ගානේ තිබ්බයි කියලා ඈ. අන්න හරි. දැන් මේ තුනේ එකතුව 180යි. 30 ධන 90 ධන x සමානයි 180යි. මේ දෙන්න එකතු කරා 120යි. ධන x සමානයි 180යි. එහෙනම් x සමානයි 180 මෙයා මෙහෙරට අර යන්නේ 120යි. ආයෙන x වල අගය කීයද? 60යි. x වල අගය 60යි. හරි දැන් 6 වෙනි ගාන හදන්න. 6 වෙනි ගාන. දැන් ඔක්කොම එතන හදන්න තියෙන නිසා අපිට ඉක්මනින් වැඩේ කරන්න පුළුවන්. වෙලා යන්නේ නැහැ. උපසරණ දැරින් යොන්නේ නැහැ. දැන් මේ ආකාරයට මේ ඊතල් වලින් ඉඳලා තියෙන සමාන්තර රේඛාව. මෙයා ඔය විදිහට තියෙනවා. මෙන්න මේ කෝණය අංශක 110කට තියෙන්නේ. මේ කෝණය A මේ අංශක 90ක් දෙවියන් 110යි. මෙයා අංශක 23යි. හරි. ඒ වල අගය හොයන්න කියලා කියනවා. මේවා අංශක 90 කෝණ නෙවෙයි. පොඩ්ඩක් එහාට වෙන්න ඕනේ 110ක් තියෙනවා. දැන් අපිට ඒ වල අගය හොයන්න නම් මෙයා 110 දන්නවා. මෙයා A කියලා දන්නවා. මෙයා දන්නේ නැහැ. මෙයා කීයද? පුළුවන් නම් කියන්න. කෝණේ කීයද? මෙන්න මේ කෝණේ කීයද? කියන්න පුළුවන් දෙයක් බලමු කාටද? 110යි. ඔව් කීයද? 110යි. එතන කෝණය? බලන්න. 190යි. අන්න කීයද? මොකද මම ඔයිට කලින් සමාන්තර රේඛා කරා. දැන් කියන්න. A කීයද? මේ බලන්න. මේ රේඛාවයි සමාන්තරයි. මෙන්න ඉසට අකුරක් ඇදිලා. ඉසට අකුරක් ඇදෙන කෝණ මොන කෝණද? ඒකාන්තර කෝණ. ඒකාන්තර කෝණ. ඒකාන්තර කෝණ විශාලත්වයෙන් සමානද නැද්ද? සමානයි. සමානයි. එහෙනම් මේ කෝණය කීයද? කීයද? මේ 23යි. 23යි. ඒකක් දාගන්න. එන්න දාන්න. ඒකාන්තර කෝණ. 23 වෙලා තියෙන්නේ ඒකාන්තර කෝණ. ඔන්න ඊතර මේ ලිව්වක් සමන්නේ ඒකේ ඉන්නේ ඒකාන්තර කෝණ.
ඒකාන්තර කෝණය හින්දා තමයි මේ 23 උනේ. ඉතින් මාක් කරගන්න. එතකොට අවුලක් නැහැ. දැන් එහෙනම් 110 ධන 23 ධන A සමානයි 180යි. 3යි 33යි. 133 ධන A සමානයි 180යි. ඒ කියන්නේ 180න් අඩු කරන්න 133ක්. එතකොට ඒ කෝණය අගේනවා. කීයද? 10න් 3ක් ගියාම 7යි. මෙතන 7යි තියෙන්නේ 7න් 3ක් ගියාම 4යි අංශක 47. අංශක 40. දැන් ඔන්න සමාන්තර රේඛා තුන ඇතුළත් කරලා තියෙනවා. එතකොට ඔයගොල්ලෝ ඒකාන්තර කෝණ Z අකුරින් හැදෙන්නේ සමානයි. අනුරූප කෝණ F අකුරත් එක්ක හැදෙන්නේ සමානයි. මිත්‍ර කෝණ දෙකක් 180යි. ඕක අපි අර කලින් පාඩමක කරපුවා. මතක නෑ ඒක. පස්වෙනි ගාන හදන්න. හත්වෙනි ගාන හදන්න. හත්වෙනි ගාන. ඒකේ රූප සටහන විතර මැදලා තියෙන නිසා අය අදින්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ සමාන්තර රේඛාවක් ඇදලා තියෙනවා. මේ කෝණය 60යි. මේ කෝණය C. මේ කෝණය A. මේ කෝණය B. මෙතන කෝණය 140යි. මේ ටික දාලා තියෙනවා. දැන් ABC වල අගයන් හොයන්න. ABC වල අගයන්. දැන් මට කියන්න මේ කෝණය 40 නම් මෙයා කීයද? මේ කෝණය 140 නම් මෙයා කීයද? මට කියවුණා ඒක. මේ කෝණය 140 නම් මෙයා කීයද? 40යි. 40යි. ඇයි මේ දෙන්නගේ එකතුව 180ක් එන්න ඕනේ. ඒ නිසා 40යි. එකක් දාගන්න. එහෙනම් ඉතරයිනේ දාන්න තියෙන්නේ. දැන් මේ මෙන්න ඉසෙට අකුරක් හැදෙනවා. මෙතනින් මේ අන්න බලන්න. ඒ වෙලාවේ කීයද? එකවරම කියතේ. කීයද ඒ වෙලාවේ? 40යි. 40යි. මොකක්ද හේතුව? ඒකාන්තර කෝණ කියලා කියන්නේ. ඒකාන්තර කෝණ. ඒ වෙලාවේ 40යි ඒකාන්තර කෝණ. ඔය විදිහටම D වෙලාවේ මට කියන්න කීයද කියලා? 60යි. කීයද? 60යි. 60යි. ඇයි හේතුව? ඒකාන්තර කෝණ. ඒකාන්තර කෝණ. ඒකාන්තර කෝණ. දැන් C දන්නවා B දන්නවා මේ මෙතන D දන්නවා මෙයා 40යි මෙන්න අභ්‍යන්තර කෝණ තුනේ එකතුව 180 කරන්න. C දන B 60යි 40යි සමානයි 180යි. එහෙනම් C දන මෙන්න එකතු කරපුවාම C 180යි. එහෙනම් C කියන්නේ 180න් අඩු කරන්න C 80යි. අන්න ඒකත්
හරි. දැන් 8 වෙනි එකට එන්න. අටවෙනි ගාන හදන්න. අටවෙනි ගාන හදන්න දැන් හැමෝම අටවෙනි ගානේ උපසටහන මම මෙතන අඳින්නම්. මේ රේඛා තමයි සමාන්තර කියලා දීලා තියෙන්නේ. මෙතන ත්‍රිකෝණයක් තියෙනවා. මේ කෝණයේ අංශක 52ක් දීලා තියෙනවා. මෙතන කෝණයේ අංශක A දීලා තියෙනවා. ඒ වලගේ හොයන්න කියන්නේ. මෙතන තව කෝණයක් දීලා නැහැ. මේක 36යි කියලා දීලා තියෙනවා. ඒක මෙතන ලකුණු කරගන්න. මේ කෝණයගේ 36යි. ඒක ඔයගොල්ලෝගේ ඩියුට් එකේ වැදිලා නැහැ. මෙතන ලියා ගන්න 36යි. දැන් බලන්න ඒ වලගේ හොයන්න. කවුරු හරි මට කියන්න අපිට දැන් ඒ වලගේ හොයන්න නම් මෙන්න මේ කියන ත්‍රිකෝණේ කෝණ තුනේ එකතුව ගන්න ඕනේ. ඒකට මේ කෝණය ඕනේ. කීයද මේ කෝණය? කියන බලන්න 52යි. ඇයි ඒ? ඔව් 52යි. ඒකාන්තර කෝණ. ඔව් ඒකාන්තර කෝණනේ. ඉස්සර අකුරක් හැදලා තියෙනවා මේ දැක්ක. 52යි. ආන්නේ. ඒකාන්තර කෝණ. දැන් එහෙනම් ඒ ධන 52 ධන 36 180යි. එහෙනම් ඒ ධන 6යි 2යි 8යි 8යි සමාන 180යි. ඒ කෝණය සමානයි 180න් අඩු කරලා 88ක්. එහෙනම් ඒ කෝණය එනවා 10යි 8ක් ගියාම 2යි මෙතන 7යි 17යි 8ක් 9යි 92යි 92. හරි. දැන් 9 වෙනි ගානේ ඉලක්ක ඕක හදලා හදන්න. 9 වෙනි ගාන හදන්න. ඒකද ටියුට් එකේ ඔක්කොම දෙනකොට ඕගොල්ලෝ ඉක්මනින් හදාගෙන යන්න පුළුවන්. මට ඉවර කරගන්න පුළුවන්. අය එදා වගේ මම මේ ක්ලාස් වලට කම්පියුටර් මැදයක් දානවා අය. අර කලින් දැම්මේ අපි ගිය ක්ලාස් වලට දැම්මා නේද? සර් ඈද? ඔව්. ක්ලාස් වෙන්න හොඳයි නේද? අවස 6:00 8:00 පුළුවන් සර්. කම්පියුටර් මැදයක් හැමදාම දාමු දැන් ඈ. අපි ගොඩක් වැඩ කරනවානේ පන්ති. ඒකයි එතකොට පන්තියේ පැය දෙක මදි. මම ගොඩක් දෙනවනේ ගණන් හදන්න. ඉතින් ඔය වගේ ඕගොල්ලෝ සතියට ඒ ටික කරොත් අය ගණන් වලට වෙන මන්තියක් නෝන්නේ මාත් එක්ක කරන ටික නැති. මොකද්ද ඔය කිව්වේ? දාස් මෙතන බැරිද? සර් බ්‍රහස්පතින්දා ක්ලාස් එක 4 6 දාන්න බැයිද? 4 6. ළමයින්ට පුළුවන් දන්නේ ඔක්කොම නේද? 4 6 ලේසි සර් 6:00 පුළුවන් සර්. කටියට පුළුවන් දාන්න ඈ 4 6. පුළුවන් සර්. පුළුවන් සර්. එතකොට මම අර සම්දර දාන්නේ අර බැරි වෙලාවක් ඉරිදා දිගටම 6:00 8:00 යනවා.
අර තව දවසක් අමතර කරනවා ඒක බ්‍රහස්පතින්දා එනම 4-6 කරන්න. එන්න බැරිම වුණොත් රෙකෝඩින් එක මම දෙන්නම්. හැබැයි පුළුවන් තරම් පන්තිලේ එක තමයි හොඳ රෙකෝඩින් එකට වඩා. ළමයිට ඔය ප්‍රශ්නයක් අහන්න පුළුවන්. 9 වෙනි ගාන. මේ රේඛා දෙක සමාන්තරයි. මේ කෝණය 110යි. මේ කෝණය y මෙහා 28යි. මෙහා x. x වලගේ කීයද? x වලගේ කීයද? 8යි. 8යි. හේතුව කියන්නේ ඒකාන්තර කෝණ. ඒකාන්තර කෝණ අන්න හරි. දැන් කෝණ තුන එකතුව 180යි. 110 ධන 28 ධන y සමානයි 180යි. මේ දෙන්න එකතු කරන්න. 8.8යි එතන 3යි 138 ධන y සමානයි 180යි. එහෙනම් y කියලා කියන්නේ 180 න් අඩු කරන්න 138. එතනම අඩු කරලා කියන්නේ 10න් 8ක් ගියාම 2යි. 7න් 3ක් ගියාම 52යි. සර් කැඩි ඈ කැඩි කැඩි දැනෙන්නේ. සිග්නල් පද උනාම තමයි එම් වෙන්නේ. ඒකට වෙන පිටක් කර පොඩ්ඩක් කියන්න හරියයි. ඔක්කොම හොඳට ඇහෙනවද නේද අනිත් අයට? Excuse me sir. ඔව්. Name මොකක්ද පාස පොඩ්ඩක් ඉන්න. ඈ? හරි. මම නිකන් සම්පූර්ණයෙන් තමයි. 10 4 හදන්නේ. 9 4 ඉන්නකෝ මම 10 හදන්නේ දැන්. දැන් 10 හදන්නකෝ 10 ටිකක් බලමු අපි ඒක පොඩි ගැටලුවක් ආකාරයෙන් තියෙන්නේ. Ah, 10 හදලා ඉවරද ඔක්කොම? තීස හොදලක පේන්නේ නැහැ. ලෝක නමේද? ඈ? මොකද්ද? පේන්නේ නැද්ද ඒක? ඔව් දැන් 10 වෙනි ගාන ඔන්න බලන්න. ABC ත්‍රිකෝණයේ A කෝණයේ දන B කෝණයේ 118කි. B කෝණයේ දන C කෝණයේ 138කි. එක් කෝණයේ අගය සොයන්න කියලා කියනවා. එහෙනම් ත්‍රිකෝණයේ එක් කෝණයේ අගය. හරි. දැන් මේවා පොතේ කරන්නේ ඈ. ලියන පොතේ අපිට දාලා කරන්න මම ඒකට ඉඩ තියලා නැහැ. අද ලියන පොතේ ඉන්න 10 වෙනි පාඩම කියලා ලියලා ත්‍රිකෝණයක කෝණ කියලා ලියලා අපි 11 වෙනි ගාන පොතේ හදන්න තියෙනවා. දැන් ඔයාලා ලියන පොතේ ඉන්න 10 වෙනි පාඩම කියලා දාලා ත්‍රිකෝණයක කෝණ කියලා දාන්න. දාලා 11 වෙනි ගාන කියලා හදමු ඈ.
ඒවට ටිකක් ඉඳ යන නිසා මම ඒක පොතේ හදන්න දාලා තියෙනවා. දැන් ABC ත්‍රිකෝණය කිව්වම මොකද එතන ගන්න ABC ත්‍රිකෝණයක්? සර් 10 වෙනි ගාන නෙමෙයිද? 10 වෙනි ගාන මෙතන අපි 10 වෙනි ගාන හදන්න තිබ්බා ඒක නේද? ඒක 10 වෙනි ගාන මේක ඈ 10. AB ABC ඔන්න දීලා තියෙනවා. දැන් මේකේ කියලා තියෙන විදිහට A කෝණය ධන B කෝණය 138යි. A කෝණය ධන B කෝණය 118. අය දීලා තියෙනවා B කෝණය ධන C කෝණය 138යි. ඔන්න ඔක දීලා තියෙනවා. නමුත් අපි මෙන්න මේ තුනේ එකතු වුණාට කියන්නේ A කෝණය ධන B කෝණය ධන C කෝණය අගේ කීයද? A කෝණය ධන B කෝණය ධන C කෝණය අගේ කීයද? කෝණ තුනේ එකතුව කීයද? ඔව් 180යි. 180යි. දැන් මේ කියන කෝණ තුනේ කෝණ දෙකක එකතුව දන්නවා. A ධන B වල අගේ කීයද? A ධන B වල අගේ 118යි. අන්න මෙතෙන්ද 118 දාන්න. එතකොට ධන C විතරයි ඉතුරු වෙන්නේ. 180යි. එහෙනම් C කියන්නේ මේ 118 එහාට අරයන්ද 180න් අඩු කරන්න 118. අන්න C වල අගේ එනවා. දැන් මේවට ටිකක් ඉඩ යනවා. අන්න ඒක නිසා තමයි මම පොතේ හදන්න ඕගොල්ලන්ට දැන්. දැන් 10න් 8ක් ගියාම 2. 7න් 1ක් ගියාම 6යි 62. C කෝණය 62. ඔය විදිහටම නැවත බලලා මේ D ධන C 138යි නම් ඒ කෝණයගේ හොයන්න පුළුවන්. මේක දැන් හඳගෙන මේක හොයලා ඉවර වෙලා ඒ කෝණයගේ හොයලා දෙන්න මට. ඒ කෝණයගේ හොයන්න බලන්න. ඔය විදිහටමයි හොයන්න තියෙන්නේ. බලලා කවුරු හරි ඉක්මනට හදලා කියන්න. කීයක් දෙන්නේ මේ කෝණයගේ? 42යි. අර විදිහටම A කෝණයේ ධන B කෝණයේ ධන C කෝණය 180 දාන්න. මේ B ධන C වලගේ දැන් අපි දන්නවා 138යි. එහෙනම් A කෝණයේ ධන 138ට සමානයි 180යි. එහෙනම් A කෝණයගේ 180 ඉන්න 138ට. එහෙනම් A කෝණය එනවා මේ 10න් 8ක් ගියාම 2යි 42යි. දැන් D කෝණයගේ ත්‍රිකෝණී කෝණ තුنين වයි. දැක්කද මේකට ටිකක් ඉඩ යනවා. මේවා එකකට ඔයගොල්ලෝ හදන්න ඕනේ. හරි දැන් කෝණ තුන එකතුව අපි දන්නවා මේවා මෙතෙන් අපි මෙහෙම දාගමු වෙනත් පාටකින් C කෝණය අපි හෙව්වා 62යි
A කෝණයක් කියවුවා 42යි දැන් B කෝණය හොයන්න. එහෙනම් 42 ධන 62 ධන C සමාන 180යි. 2 2 4යි 104 ධන C සමානයි 180යි. 104 එහාට ආයන්න. C කෝණය 180 න් අඩු කරන්න 104ක්. එහෙනම් එනවා C වල අගය මේ 10න් 4ක් ගියාම 6යි. මෙතනදී 7යි. 70 දැන් ඔය විදිහටම ඊළඟට 11 වෙනි ගානක් බලන්න. 11 වෙනි ගානක් ඔය විදියමයි පොඩ්ඩක් හදන්න රූප සටහනක් දෙන්නදලා ඔයගොල්ලෝ හදන්න බලන්න. පොතේමයි එකක් කරන්නේ. ටියුට් එකේ මම ඉඳ තිබ්බේ නෑ. ඉත සෑහෙන්න තියන්න ඕනේ. හදන්න බලන්න. බලන්න ABC ත්‍රිකෝණය. එතකොට ABC ත්‍රිකෝණය. 11 10 වෙනි ගාන ඔක්කොම ඉවරද? හැමෝම ඉවරද? ඉවර නැති අය ඉන්නවද තව? හරි. එතකොට 11 වෙනි ගානට ත්‍රිකෝණය ABC ත්‍රිකෝණයේ ABC A කෝණය 2යි B. මෙන්න මෙහා 2යි B. B කෝණය 3යි C. 3යි C. නම් ABC කෝණවල අගයන්. ABC කෝණවල අගයන් හොයන්න. බලන්න හදන්න.
හරිද? A කෝණය 2යි B කෝණය 3යි C කෝණය අංශක C කෝණය අංශක 30යි මේ මෙතන කෝණය 30ක් කියලා තියෙනවා ඒක මේ මෙතන කෝණය අර ටියුට් එකේ හදාගන්න ඒක මම හිතන්නේ නෑ C කෝණය අංශක 30යි AB වල අගය හොයන්න කියන්නේ ඈ C කෝණය 30යි AB වල අපි හොයන්න ඈ දැන් අර විදිහටම ගන්න මේ A කෝණය ධන B කෝණය ධන 30 180යි A කෝණය කියන්නේ 2යි ධන මෙයා B මයි ධන 30යි එහෙම ගන්න සමාන 180යි ආයෙනම් මේ දෙන්න එකතු කරපුවාම 3යි B ධන 30 සමානයි 180යි එහෙමනම් 3යි B කියන්නේ 180 න් අඩු කරන්න 30 එහෙනම් 3යි B කියන්නේ කීයද අංශක 150යි එහෙනම් B කියන්නේ 150 බෙදන්න 3 එකයි 3 B කෝණය එනවා A කෝණයගේ B කෝණයගේ එනවා 50 එතකොට A කියන්නේ 2යි B කියන්නේ 100යි C 30යි. එතකොට C 30ක් 990යි. ඉන්න ඒක අර එහෙම නෙවෙයි. C කෝණයන්ගේ දීලා තියෙනවනේ. එතකොට 3යි C 3යි C කියන්නේ 90යි. මේ මෙතන C කෝණය 30යි නම් 3යි C 90යි. එහෙනම් අපිට 2යි B කියන්නේ මෙතන 90 ධන 30 90 ධන 30 ධන 2යි B සමාන 180 මේව ගන්න. එතකොට 120 ධන 2යි B සමානයි 180යි. එහෙමනම් 2යි B කියන්නේ 180 න් අඩු කරලා 120ක්. 2යි B කියන්නේ කීයද? 60යි. එහෙනම් B කියන්නේ 60 වෙනි. तुम ABC वाली तीन बताओ
B 30යි. මෙන්න මේ B 30 එහෙනම් ඒ කියන්නේ 2යි B දෙවරක් 30යි 60. ඊළඟට 12 වෙනි ගානත් රූපසටහනක් අදින්න. ABC ත්‍රිකෝණයේ කෝණ අතර අනුපාතය. ඒක රූපසටහනක් නැතුව පුළුවන්. මොකද අනුපාත පාඩම දැන් අපි කලින් හදලා තියෙන හින්දා 12 වෙනි ගාන කියන්නේ අනුපාතය A ට B ට C දෙකට තුනට හතරයි. දැන් බලන්න දෙකට තුනට හතර අනුපාතය. මම මෙතෙන්ට ගන්න විතර වෙන්නේ අනුපාතය A ට B ට C දෙකට තුනට හතර. නමුත් කෝණ තුනේම එකතුව 180යි. දැන් මෙතන කොටස් කීයක් තියෙනවද? 2යි 3යි 5යි 5යි 4යි ඔක්කොම කොටස් 9යි. කොටස් 9ක් තියෙනවා. එහෙනම් ඒ කෝණයේ අගය කොටස් 9ට 2යි. කොටස් 9ට 2 නම් 180ට කීයද? අර අපි අනුපාතවල තියෙන්නේ. 9 වරක් 1යි 18ට 9 වරක් 2යි දෙවරක් 20 40යි. ඔන්න ඒ කෝණයේ අගය ආවා 40. ඔය විදිහට BC හොයන්න. BC BC ඉක්මනට හොයන්න BC BC වල අගය හොයන්න. B වල අගය කීයද? ඔව් ඔක්කොම කොටස් 9යි. 9න් B වලට කොටස් 3යි. එන 180ට කීයද? 9 වරක් 1යි 9 වරක් 2යි. දෙවරක් 20 දෙවරක් 20 වරක් 3 60යි. හරිද? දැන් C වල අගයක් හොයන්න. C වල අගය මේ සර් එක නන්නේ. C වල අගය කීයද? C වල අගය මයික් ඕෆ් කරගන්න. C වල අගය කියන්නේ දැන් මේ විදිහට හොයන්න. C වල අගය ඔක්කොම කොටස් 9න් 4යි.
එන 180 කීයද බලන්න. මේ නම් වරක් එකයි නම් වරක් දෙකයි කැපෙනවා. එහෙනම් C වලගේ 4 වරක් දෙක 80යි නේද? වල කෝණ තුනේ එකතුවක් එනවා 46යි 180. හරි දැන් 13 වෙනි ගානට නම් රූප සටහනක් අඳින්න ඕනේ. ඉඳලා හදන්න බලන්න 13 වෙනි ගානට රූප සටහනක් ඇද? දහතුන් වෙනි ගානට අන්තිමට රූප සටහන ABC ත්‍රිකෝණයේ A කෝණයේ අගේ අංශක 68ක්. අදින්න ABC ත්‍රිකෝණයක් මෙයා 68යි. B කෝණයේ සහ C කෝණයේ සමච්ඡේදක. එහෙනම් B කෝණයේ දෙකට බෙදෙන එකයි මෙයා දෙකට බෙදෙන එකයි යම් වෙනවා ඕවල්. ඕවල්. මේ දෙන්න දෙකට බෙදෙනවා මේ මෙයා A කියලා දාගන්න මෙයා A කියලා දාගන්න. දෙකට බෙදෙනවනේ. මෙයා B කියලා දාගන්න මෙයා අංශක B කියලා දාගන්න. ඒකට වැඩි BOC වලගේ හොයන්න කියන්නේ. එයා අමාරු වගේ එකක්. එනකොට ABC ඒ කියන්නේ ත්‍රිකෝණී කෝණ තුනේ එකතුව 180 තමයි මේ ගාන හදන්නේ. මේක O level paper එකට දීපු ගාන. බලමු 9 ළමයි හදන්නේ. හදන්න බලන්න. 9 දැනුමින් හදන්නේ. හැමෝම හදන්න. BOC වලගේ නෝනේ නේ මෙන්න මේ ත්‍රිකෝණය. ඔන්න BOC ත්‍රිකෝණය. මේක ටිකක් අපහසුයි හොඳට අහගන්න. A කෝණය. ධන B කෝණය. ධන BOC. අන්න සමානයි 180යි. එහෙනම් BOC කියන කෝණය සමානයි 180ෙන් මෙයා වරණක් දාගන්න වෙනවා. ඒක මේ පැත්තට අරයන් දරින A ධන B. අන්න A ධන B. එහෙනම් අපි දැන් කොහොම හරි A ධන B වලගේ හොයලා මෙතෙන්ට ආදේශයක් කරන්න ඕනේ. දැක්කද සමීකරණය. A ධන B හොයන්න ABC ත්‍රිකෝණය පාවිච්චි කරොත් A ධන B එනවා. ඒක උත්සාහයක් ගන්න. උත්සාහ කරන්න බලන්න.
මෙන්න මේ ABC ත්‍රිකෝණය අරගෙන මේ දෙන්න හොයන්න පුළුවන්. හොයන්න බලන්න. ඔය කොයි කියන්න මට දැන් මේ ත්‍රිකෝණය ගන්නකො මේ A B C ත්‍රිකෝණය මේ කෝණය 68යි මේ කෝණය 2යි මේ කෝණය 2යි B සමානයි 180යි 68 අරකට යන්න 2යි A ධන 2යි B සමානයි 180යි මේ ධන 68ට මෙහෙට එනකොට ඍණ 68ක් වෙනවා එහෙනම් 2යි ධන 2යි B සමානයි මෙතන 10න් 8ක් ගියාම 2යි 7න් 6ක් ගියාම 1යි 100 මෙයන් දෙකෙන් බෙදන්න මෙයන් දෙකෙන් බෙදන්න මෙයන් දෙකෙන් බෙදන්න මේ දෙකට මේ දෙක කැපුණා මේ දෙකට මේ දෙක කැපුණා දෙවරක් 1යි දෙවරක් 5යි 6යි අන්න A ධන B වල වෙනවා 56යි ආන් ඔය 56 මෙතෙන්ද දාන්න POC කෝණයගේ පොඩ්ඩක් හිතලා ගන්න ඕනේ දැන් නෙමෙයි උඩට හිතලා හදන්න ඕනේ. ඔව් දැන් එහෙමනම් BOC කෝණය සමානයි 180 ඍණ A ධන B වෙනකොට දාන්න 56. එනවා BOC කෝණය 10න් 6ක් ගියාම 4යි 7න් 5ක් ගියාම 2යි 126. අන්න කෝණය වෙනවා 126. ඕක පොඩ්ඩක් හොඳට හදන්න පුළුවන් නම් අන්න ඔයගොල්ලොන්ට මේ පාඩමේ හොඳයි. මේ ගාන ටිකක් හොඳ ගානක් මම ඔය දුන්නේ හරි දැන් එහෙනම් ගෲප් එකට ආපහු යන්
හරි. බලන්න ත්‍රිකෝණයක බාහිර කෝණ. දැන් ඉන්ටර්වියුට් එකට මේ ගාන හදලා ඉවරද ඔක්කොම අය? හැමෝම හදලා ඉවරද? ඔව් සර්. හදලා ඉවරද? ඔව් සර්. හරි. දැන් ආපහු ටියුට් එකට එන්න බාහිර කෝණවල අගය බලන්න. මම මේක දුන්නේ ඔයගොල්ලන්ට ටිකක් අමාරු ගානක් වගේ තමයි O level paper එක තිබ්බ ගාන. ඉතින් බලන්න ඕගොල්ලෝගේ දැන් 9 දැනුමින් තමයි මේක හදන්නේ. ඕගොල්ලන්ට සමහරට මේක හදන්න පුළුවන් 11 ළමයින්ට බෑ. හේතුව අර 9 වසරේ කියලා කිව්වා මතක නැන්නේ දැන්. ඕගොල්ලන්ට පුළුවන්. හරි. දැන් එහෙනම් බලමු ත්‍රිකෝණයක බාහිර කෝණ. කවුරු හරි මට කියන්නකෝ ත්‍රිකෝණයක බාහිර කෝණයක් කියන්නේ මොකක්ද කියලා? මොකක්ද? ඔව්. ත්‍රිකෝණයක බාහිර කෝණය අඳින්න එපා ඔයගොල්ලෝ තාම මේක අඳින්න එපා ඊළඟ රූප සටහනේ මේක තියෙනවා. අහගන්න ඉස්සෙල්ලා මේ කියන ABC ත්‍රිකෝණයේ AD පාදයේ දික් කරලා තියෙනවා. මේ දික් කරාට පස්සේ හැදෙනවා මෙතන කෝණයක් අන්න ඒකට කියන්නේ බාහිර. එහෙනම් අපි ත්‍රිකෝණයක බාහිර කෝණය කියන්නේ ත්‍රිකෝණයක ආදයක් දික් කිරීමෙන් සෑදෙන කෝණයක. අර පළවෙනිම කොටුවේ මේක ලියාගන්න. ඕගොල්ලෝගේ ටියුට් එකේ තියෙන පළවෙනිම කොටුවේ මේක ලියාගන්න. ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් සෑදෙන කෝණය බාහිර කෝණය වේ. බාහිර කෝණය වේ. යන්න පළවෙනි කොටස. දැන් බලන්නකෝ ඊළඟ කොටුවට එන්න රූප සරණට එන්න දැන් මේ ත්‍රිකෝණේ පාදයේ දික් කරලා තියෙන්නේ AC පාදයේ D දක්වා දික් කරලා තියෙනවා. එහෙනම් B C D කියන මෙන්න මේ කෝණය කියන්නේ බාහිර කෝණය. ඔයා මේ ත්‍රිකෝණේ එතන මේ කෝණය මෙහෙම දාලා කියන්නේ එතන බාහිර කෝණය. තමයි ලියාගන්න බාහිර කෝණය. බාහිර කෝණය. ඒකලා ඔයගොල්ලන්ට මේ ටියුට් එකේ මම දකුණු පැත්තේ ඉඳ තියලා කියනවා මෙන්න මේ එක ඉඳ තියලා කියනවා නේද? ඒ ටිකේ ලියාගන්න මේක. කියන්න මෙහි AC පාදය D දක්වා දික් කර ඇත. මෙහි AC පාදය D දක්වා දික් කර ඇත. එවිට සෑදෙන බාහිර කෝණය BCD වේ කියලා ලියන්න. BCD වේ. ඔන්න ත්‍රිකෝණයක පාදයක් දික් කරපුවාම සෑදෙන කෝණය තමයි බාහිර කෝණය. තවත් ක්‍රමයක් කියලා දෙන්න යන්නේ.
හරි. දැන් ඊළඟට අපිට අවශ්‍යයි බාහිර කෝණය සම්බන්ධයෙන් තියෙන ප්‍රමේය මට කියලා දෙන්න. අභ්‍යන්තර සම්මුඛ කෝණ කියන්නේ මොකක්ද කියන්නේ. හොඳට අහගන්න. දැන් මෙන්න මේ කියන ත්‍රිකෝණයේ පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණයේ වීතිය ඒත් එක්කම තියෙනවා මේ කෝණයේ අභ්‍යන්තර කෝණයක්. ඒ කෝණය හැර ඉතිරි කෝණ දෙක. මෙන්න මේ කියන කෝණ දෙක. මේ කියන කෝණ දෙක කියනවා අභ්‍යන්තර සම්මුඛ කෝණ. ඔන්න හොඳට අහගන්න. ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණයට සම්බන්ධ අභ්‍යන්තර කෝණය හැර ඉතිරි කෝණ දෙක. එහෙම හොඳට මතක තියාගන්න. ලියන්න එතන කොටුවේ ලියන්න කොටුවේ ලියන්න බාහිර කෝණයට සම්බන්ධ අභ්‍යන්තර කෝණය හැර බාහිර කෝණයට සම්බන්ධ අභ්‍යන්තර කෝණය හැර ඉතිරි අභ්‍යන්තර කෝණ දෙක. ඉතිරි අභ්‍යන්තර කෝණ දෙක ඉතිරි අභ්‍යන්තර කෝණ දෙක අභ්‍යන්තර සම්මුඛ කෝණ ලෙස හැඳින්වේ. අභ්‍යන්තර සම්මුඛ කෝණ ලෙස හැඳින්වේ. මේ මෙතන මේ දෙක නම් එහෙම ලකුණු කරගෙන මේ මෙහෙම දාලා ලියන්න. අභ්‍යන්තර සම්මුඛ කෝණ කියලා. මෙතන මේ දෙන්න දෙකක් දාලා ලකුණු කරගන්න. ලකුණු කරලා ඒ දෙකටම දාන්න අභ්‍යන්තර සම්මුඛ කෝණ. ඕනොත් බෑ. අභ්‍යන්තර සම්මුඛ කෝණ. ඒක ඉවර වෙලා එන්න 14 වෙනි ගානට 14 වෙනි ගානට එන්න. ආ 14 වෙනි ගානේ දීලා තියෙන එක බලන්න. බලන්න 14 වෙනි ගාන මෙන්න මේ විදිහට P Q R S මේ පාදේ තමයි දික් කරලා තියෙන්නේ. මෙම රූප සටහනේ දක්වා ඇති අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙක ලියන්න. අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙක. මේ තමයි බාහිර කෝණය. එයාට සම්බන්ධ අභ්‍යන්තර කෝණය මෙයා මෙන්න මේ දෙක ඔය. ලියන්න එක මොකක්ද? Q R P දෙක Q P R මේ අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙක. අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙක.
අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙක. අන්න ලියන්න. ආයිලා 15 වෙනි ගානට එන්න. 15 වෙනි ගානට එන්න. බලන්න 15 වෙනි ගාන දැන් පහළව මම දෙන්නක රූප සරණ මේ පාදේ ඉදින් දික් කරලා තියෙනවා මේ පාදේ මෙහෙට දික් කරලා තියෙනවා මේ පාදේ මෙහෙට දික් කරලා තියෙනවා මේ කෝණයේ B මේ කෝණයේ C මේ කෝණයේ P මේ කෝණයේ Q මේ කෝණයේ R දැන් අහලා තියෙන ප්‍රශ්න වලට උත්තර ලියමු පළවෙනි එක ගන්න මොකද්ද ඉහත රූප සරණට අනුව QBC ට අනුබද්ධ අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙක ලියන්න. QBC මේ බාහිර කෝණයට සම්බන්ධ අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙක. කියන්න බලන්න. මෙයාට සම්බන්ධ අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකකින් එකක් කියන්න මට. මොකද්ද? ඔව්. මේ බාහිර කෝණයට සම්බන්ධ අභ්‍යන්තර කෝණේ මෙයා ඉතිරි දෙක මේ එකක් BCA අනික BAC දෙක අන්නේ ඒක දෙවෙනි කොටස RCA මෙන්න මෙයාට සම්බන්ධ අභ්‍යන්තර කෝණේ මෙයා නම් සම්මුඛ කෝණ දෙක මේ එහෙනම් එක කවුද CBA දෙක BAC ඒකත් හරි ඊළඟ එක BAP මෙන්න බාහිර කෝණය මෙයා තමයි අභ්‍යන්තර එයාට සම්බන්ධ අභ්‍යන්තර කෝණ මෙන්න සම්මුඛ කෝණ දෙක. එක ABC දෙක BCA ඔන්න මම මේවා පැහැදිලි කරලා තමයි ඔය දුන්නේ. අභ්‍යන්තර සම්මුඛ කෝණ කියන්නේ මොනවද කියලා පැහැදිලි කරන්න තමයි ඔන්නෝවා ඔයාලට දුන්නේ ඈ. හරි. දැන් 15 වෙනි ගාන හරි. ඊට පල්ලෙහා පොඩි ක්‍රියාකාරකමක් දාලා තියෙනවා. කෝණමානය ගන්න. මේ වැඩේට කෝණමානය ඕනේ. කෝණමානය හැමෝම ළඟ තියාගන්න. හැමෝම ඒවා දැන් මම මේක අඳින්නම් මේ විදිහට ඔන්න ඔය විදිහට තියෙන්නේ A B C D පළවෙනියට කියනවා පහත දැක්වෙන කෝණ මැන ලියන්න. එක ACD මෙන්න මේ කෝණය මනින්න මට පුළුවන් ඕගොල්ලන්ට පේන්න මනින්න. දැන් කෝණමානය කොහොමද ගන්න? මේ මගේ නම් කෝණමානය හොඳට පේනවා නේද? මෙන්න මේ කියන බිඳුව කියන ලක්ෂයට C ලක්ෂය තියන්න ඕනේ. මේ අංශක 90ත් එක්කම තියෙන්නේ.
ඒත් එක්කම තිරස් රේඛාවට මේ රේඛාව කියන්නේ. මේ. මෙතනදී සීලක්ෂය කොහොම තිබ්බා? මේක අර තිරස් රේඛාව මතට හරියට පොඩි විදියට ගත්තා. එතන ඉඳලා මෙන්න මේ කෝණය බලන්න. මේ 120යි. මගේ කියන්නේ හරියටම මේ මෙන්න මේ කෝණය ඈ. බිඳුවේ ඉඳලා එන්න මේව මෙන්න මෙතෙන් එනවා. 120යි. ඕගොල්ලෝ මෙන්න ලියන්න ඔය කීයද කියලා. ඔය විදිහට මනින්න. කෝණමානි කියලා ඔය විදිහට මනින්න. මනලමඩ කියන්න අපේ හැමෝටම එකම අගයක් එන්න ඕනේ. ඒ එකම රූප සරණන්නේ. මනින්න මනල කියන්නේ. කීයද ඉන්නේ? ඔව් කීයද ඉන්නේ? මේ කෝණේ කීයද ඉන්නේ? ඔයගොල්ලන්ට 120 දෙන්නේ. කතා කරන්නේම එන්නේ නැහැ. කතා කරන්නේ නැහැ. කියන්නේ හැමෝම කෝණමානය අරගෙන මං කිව්ව විදිහට මෙන්න මේ කියන ලක්ෂයට C ලක්ෂය කියන්නේ. තියලා මෙන්න මේ තිරස් රේඛාවට අර කෝණමානයේ මේ තියෙන රේඛාව වෙන්න ඕන. හරියට මේ මෙතනින් එහෙම තිබ්බාම උන්නේ ඒ කරලා මේක බිඳුවේ ඉඳලා මේ පැත්තෙන් ඈ බලන්න. මේ පැත්තෙන් ඉපා මේ පැත්තෙන් බැලුවොත් 60යි. මේ පැත්තෙන් ඉඳලා බිඳුවේ ඉඳලා මෙන්න බලාගෙන ඉන්නේ 120යි. හරියට මේ වෙනවා 120. මේකමයි. හරි නේද? හරිද කියන්නකෝ හරිද? හරි සර්. හරි. ඒක කීයද ආවේ? 120යි. ඔයගොල්ලන්ට 120 ආවා. ඒ කියන්නේ මම උපසකරන ගානට ඇදලා තියෙනවා ඩියුට් එකේ තියෙන. හරි. දැන් ඊළඟට කියනවා ඊළඟට එහි අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ එකතුව ලබා ගන්න. මෙයා තමයි බාහිර කෝණය. අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙක ලියමු. පළවෙනිට තියෙන්නේ මොකක්ද? BAC. BAC කෝණය බලන්න. BAC අන්න එතකොට ඒ ලක්ෂිත මේ පැත්තට හරවන්න. මේ පැත්තට මෙහෙම බලන්න බෑ. මෙන්න මේ රේඛාවට මේ තිරස් රේඛාව හොඳට පේනවා ඒක ඔයගොල්ලෝ. මේ තිරස් රේඛාව කියන්නේ මෙන්න මෙතන තියෙන බිඳුව කියන ලක්ෂයට ඒ ලක්ෂය තියන්න ඕනේ. අංශක 90ත් එක්ක කෙලින්නේ ඈ. අන්න මේ පැත්තට හරවලා මෙතෙන්ට උඹ තියෙනවා. ඒ ලක්ෂය යොක්තියන්ට බලන්න කෝණය අගේ කීයද කියලා. මගේ නම් එනවා 60ක්. බලන්න ඔයගොල්ලෝ කීයද කියලා? 60යි සර්. 60යි නේද? 60යි සර්. ඈ 60යි නේද? 60යි. ඔව් සර්. ඔක්කොටම එක මෙන්න ඕනේ. මොකද එකම රූප සරණනේ. දැන් මේ කොනේ වරින්න වෙයි. හරියටම තිරස් රේඛාවට කියලා B ලක්ෂයට අර ලක්ෂි පෙන්නන්න කියන්නේ. මෙන්න මෙයා. හරියට මේ මෙතන B ලක්ෂයත් එක්ක එයා කියන්න 60ක් එනවා ඒක. 60යි සර්. 60යි නේද? අන්න ඒ දෙක එකතු කරන්න. 120යි. 120. හරි නේද? ආවද ඔක්කොම? කෝණ දෙක එකතු ආවද? ඔව් සර්. කෝණ දෙක එකතු ආවද 120? ඔව් සර්. දැන් මට කියන්න ACD මෙන්න මේ කියන කෝණයයි මේ දෙන්නගේ එකතුවයි සමානද නැද්ද? සමානයි. සමානයි. මෙන්න මේ කියන කෝණයයි මේ දෙන්නගේ එකතුවයි සමානයි. පොඩි ක්‍රියාකාරකමක් කරේ අපි ඒකට. නැත්තම් මට වචන වලින් කියන්න උනේ බාහිර කෝණය අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ එකතුවට සමානයි කියන එක තමයි මම මේ කියන්නේ. ඒ කියන්නේ ඕගොල්ලෝ එක පොඩි ක්‍රියාකාරකමක් කරේ. හරි. එහෙනම් ඕගොල්ලෝට පැහැදිලි ත්‍රිකෝණයක ආදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ එකතුවට සමානයි.
අන්න ඕක ප්‍රමේය. හරි. එන්න ඊළඟට තියෙනවා මෙන්න මේ උඩේ මේ මෙහත් එක්ක මේ කොටු එළියෙමු කියන්නේ. ප්‍රමේය කියලා දාන්න ප්‍රමේය කියලා. එතන කොටුවේම ඉස්සරහින් දාන්න ප්‍රමේය කියලා දාලා කියන්නේ. ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය එහි අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකෙහි එකතුවට සමාන වෙයි කියලා ලියන්න අර පොතේ මතක තියාගන්න. දැන් මොකද මතකයි ක්‍රියාකාරකම් කරලා ඉවත්තේ. හරි නේද? හරි. දැන් ඊළඟට දැන් මේක අපි ක්‍රියාකාරකමකින් ඔය ගත්තේ. සරලයි හරි. ඒකට අපි දැන් ප්‍රමේය ලිව්වා ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය එහි අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ එකතුවට සමානයි. ඕක තව නැවත අපිට ඔප්පු කිරීම කිව්ව ගන්න පුළුවන්. ඒක ඊළඟ පිටෝට යන්නකො ඊළඟ පිටෝට එන්න. අච්චුමගේ මේක තියෙනවා ඔයගොල්ලන්ට. ඔය විදිහට මම ඔයගොල්ලන්ට මේ ක්‍රියාකාරකමක් ඉස්සෙල්ලා සරල කරලා දුන්නා. ඊළඟට අරකට අපි බලමු. බලන්න ඒකේ මෙන්න මෙහෙම උත්තරානේ. මෙන්න මේ තමයි බාහිර කෝණය. AB CD මේ මෙහා සමාන්තර රේඛාවක් ඇදලා තියෙනවා. මෙයාට සමාන්තරව මේ මෙතන ලක්ෂ්‍ය ලකුණු වෙලා නැහැ. E මේ මෙතන E කියලා ඔයගොල්ලෝ ලකුණු කරා. E කියලා ලකුණු. දැන් ඒක කියලා තියෙනවා මෙහි AB ට සමාන්තරව CE ලෙස E ලක්ෂ්‍යය ලකුණු කර ඇත. ඒක E ඈ. BAC ට සමාන කෝණයක් නම් කරන්න. BAC ට සමාන කෝණයක් නේ. BAC මේ මෙයාට සමාන කෝණයක් කියන්නේ. හොඳට කල්පනා කරලා කියන්න. මේ කෝණෙට සමාන කෝණයක් තියෙනවා. මේ රේඛා දෙක සමාන්තරයි. ඔය හරි ඉස්සෙල්ට අපලොකුත් ඇති. දැන් කියන්නේ. මොකක්ද ඒකට සමාන කෝණය? ACE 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 එක කියලා දාන්න. එක කියලා දාන්න. අන්න මේ කෝණෙට සමාන කෝණය ඔන්න ඔය විදිහට එක බාරකින් ඔහොම දාන්න. ඒක ඔයගොල්ලන්ට පේනවා ඒක. ඊළඟට කියනවා ABC ABC ට අනුරූප කෝණයක් නම් කරන්නේ සමාන කෝණයක් ඈ. ABC ට ABC ට සමාන කෝණයක් වෙන්න ඕනේ. එකක් කරන්න බලන්න. ABC ට සමාන කෝණයක් කියන්නේ මෙන්න ABC මම නිල් පාටින් එක ලකුණු කරා. මේ කෝණය සමාන කෝණයක් කියන්නේ ECD ඇයි කියලා කියන්නේ? අනුරූප කෝණ. අරක ඒකාන්තර කෝණ. මේ මෙතන එක කියලා දාපු තැන වරහතුල මෙතන ඒකාන්තර කෝණ කියන්නේ.
ඒකාන්තර කෝණ කියලා ලියා ගන්න ඔයාලා නැත්තම් ඒ බලගොත් එහෙම නේද නැවත බැලුවොත් එහෙම නේද පස්නවනේ නේද එහෙනම් ECD ඒක දෙක කියලා දාලා අනුරූප කෝණ මේ පාඩ දෙකකින් ඒක ලකුණු කරගන්න. එතකොට ඔවා පේනවනේ ලක්ෂණය. ඔයා කළු පෑනෙන් නම් කරන්නේ රතුයි නිලුයි පෑන් දෙක පාවිච්චි කරන්න. නිල් පෑන නම් කරන්නේ කළුයි රතුයි පෑන් දෙක පාවිච්චි කරන්න මේ දෙකම. එතකොට දැක්කද? මේ රතු පාටට මේ රතු පාට සමානයි. මේ නිල් පාටට මේ නිල් පාට සමානයි කියලා පේනවා. හරි. දැන් ඒකේ ඊළඟ රූල් එකට එනකොට 1 ධන 2 1 ධන 2 මේ කියන එක සමීකරණයයි දෙකයි එකතු කරගන්න. මෙයාගේ මේ B AC කෝණයට මෙයාගේ මෙයා එකතු කරන්න ඕනේ. ABC සමාන වෙනවා ACE කෝණයට එකතු කරන්න ඕනේ ECD. දැන් ඔන්න මේ කෝණ දෙකේ එකතුව තමයි මෙතන තියෙන්නේ. කොයි පැත්තේ තියාගන්න. මේ දෙන්නා එකතු කරාට පස්සේ එක කෝණයක් හැදෙනවා. ඔය මම කියපු දෙන්නා එකතු කරාට පස්සේ එක කෝණයක් හැදෙනවා. එයාව නම් කරන්න. ඔව් නම් කරන්න. මොකද්ද? ඒ රතුයි නිලුයි දෙන්න එකතු වුණාම මොකක්ද ඇදෙන්නේ කෝණේ? දම් පාඩ කියන්න එපා. රතුයි නිලුයි එකතු කියලා නෙවෙයි. A C ඊට E C D මේ දෙන්න එකතු කරපුවම හැදෙන එක කෝණය කියන්නේ මොකක්ද ඒ කෝණය? A C D. මේක කියනවා. අන්න ඔය විදිහට ඔප්පු කරන්න පුළුවන් බාහිර කෝණය අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ එකතුවට සමානයි කියන එක ඔන්න ඔය විදිහට ඔප්පු කරගන්න. ඔයගොල්ලෝගේ අචෝකේ මොකද කියනවා ඈ? මේක මම අර ක්‍රියාකාරකමක් කරගෙන කියලා දුන්නේ ඒක සරල වෙන්න අන්න ඔප්පු කරගන්න. හරි. දැන් හැමෝම මෙතෙන් වෙනකල් ආවද? හරි නේද? හරි. දැන් එහෙනම් අපි බලමු අර ගණන් ටික හදන්න. බලන්න 16 වෙනි ගාන 16 වෙනි ගාන දාසී වෙනි ගානට එන්න ඒකේ රූප සටහන ඇතුළමයි තියෙන්නේ ඔයගොල්ලොන්ට ඒ නිසා ආයමික දෙයක් නෑ ගාන හදන්න විතරයි තියෙන්නේ මේ කෝණීය අංශක 32යි මේ කෝණීය අංශක 60යි
මේ කෝණේ අංශක A. දැන් මට කියන්නේ ඒ වලගේ කීයද මේ 60යි. ඔව් පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ එකතුවට සමානයි නේද? එහෙනම් A සමානයි අංශක 60 ධන 32යි බලන්න 2යි 92යි. ඒක වර්ණන්තර මෙතන ලියන්න බාහිර කෝණයෙන් සමානයි අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ එකතුව කියලා කෙටියෙන් වගේ වම් ගන්න. හේතුව ලියන්න. දාහත හදන්න. 17 17 වෙනි ගාන හදන්න ඉක්මනට. දාහත හදන්නේ 17 මෙන්න මේ රේඛා දෙක සමාන්තරයි කියලා දීලා තියෙනවා. මේ කෝණය 35යි කියලා දීලා තියෙනවා. මේ කෝණය A කියලා දීලා තියෙනවා. මේ කෝණය B කියලා දීලා තියෙනවා. මේ කෝණය අංශක 120යි කියලා දීලා තියෙනවා. A සහ B වල අගය සොයන්න. දැන් මට කියන්න මෙන්න මේ කෝණය 120 නම් මේ කෝණය කීයද? 60යි. 60. මේ කෝණය 60. ඒ දෙකේ එකතු 180යිනේ. මෙයා 60 නම් ඒ වලගේ කීයද? 60යි. 60. ඒ වලගේ 60. ඒ වලගේ අංශක 60යි. හේතුව මොන කෝණද? අනුරූප කෝණ. අනුරූප කෝණ. දැන් B වලගේ කීයද එහෙනම්? 35 ගන්න 60යි. අනු 5යි. ඒක මොකක්ද හේතුව? බාහිර කෝණය සමානයි අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙක එකතුව. මේක. ඒක ඉඳ නෑ ඒක කියන්න T කෝණය විතරක් කියන්න ඒ හේතුව අපි පස්සේ කියමු ඈ අනිත් ඒවා විදිහට ලියමු. හේතුව දැන් අපි එක්ක ලියලා තියෙන්නේ. ඒක මතක තියාගන්න. හරි. දැන් පහත දැක්වෙන රූප සටහන් වල ඉංග්‍රීසි අක්ෂර මගින් දක්වා ඇති කෝණවල විශාලත්ව සොයන්න. හරි. 18 වෙනි ගාන. මට කරමු අපි. මොකද ඕගොල්ලෝගේ රූප සටහන ඇඳදී ඉන්න වෙලා නැහැ. මේ කෝණය x මෙයා 70යි මෙයා 130යි. ඔව් කියන්න මට මොකක්ද වෙන්න ඕනේ? x ධන 70 සමානයි 130යි. ඕන්න විතර බායි. අපිට රූල් දෙකක් ඉඳ තියෙනනේ. ඕක නේද මෙතන එන්නේ. බාහිර කෝණය සමානයි අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ එකතු.
දැන් එහෙනම් 70 වර්ග කරලා යන්න. x සමානයි 130න් අඩු කරන්න 70. කීයද? 130න් 70 කියහම 60. x කියන්නේ අංශක 60. හරි සර්. හරි නේ. දැන් 19 මිනිත්ට 19 මිනිත් ගන්න. 19. පනස් 8යි මෙයා 58යි. මෙයා A ධන 10යි. A ධන 10යි. මෙයා 58 මේ කෝණේ 58යි. මෙයා A ධන 10යි. මේ කෝණය 3යි A ධන 22යි. ඒ වලගේ හොයන්න බලන්න. ඒ වලගේ හොයන්න බලන්න. ඔව් අපිට ගන්න පුළුවන් මේව 58 ධන A ධන 10 සමානයි 3යි A ධන 22යි. අන්න දැන් ඒ වලගේ හොයන්න. ඒ වලගේ හොයන්න. මේ 10යි මෙයයි එකතු කරොත් 68යි. අර 22 මේ පැත්තට ගේන්න ඍණ 22යි. මෙයා 3යි A. මේ A මේ පැත්තට යන්න ඍණ A. 8න් දෙකක් ගියාම 6යි. 6න් දෙකක් ගියාම 4යි. සමානයි 2යි. එහෙනම් A කියලා කියන්නේ 46 බෙදන්න 2. දෙවරක් 23. එහෙනම් ඒ වලගේ අංශක 23යි. මේකෙත් හේතුව බාහිර කෝණය අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙක එකතුවට සමානයි ඈ. බලන්න විස්තර.
මේ කෝණය 2x මේ කෝණය 3x මේ කෝණය 100යි. ඔව් මෙන්න බාහිර කෝණය අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙක. 2x ධන 3x සමානයි 100යි. හේතුව අපි දාමු. බාහිර කෝණය සමානයි වරක 2x නෙමෙයි 24. අතන 24ද තියෙන්නේ. ඔව් සර් යට 34 තියෙන්නේ. එතන 34 තියෙන්නේ. මෙතන යට 2x 34. 2x කරගන්නවා. 24 නෙමෙයි 2x. ඔයගොල්ලෝ ඩියුට් එක හදාගන්න එක ඈ 2x ඈ. බාහිර කෝණය සමාන අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ එකතු. හරි. මේ දෙන්න එකතු කරා 5x සමානයි 100යි. එහෙනම් x කියන්නේ 100 බෙදීම 5යි. 5 වරක් 1යි 20. x වලගේ 20. x වලගේ 20. ඊළඟ 21 මේ කෝණය 72යි මේ කෝණය x මේ කෝණයත් x. ඔව් x ධන x 72යි. x ධන x සමානයි 72යි. හේතුව ලියන්න බාහිර කෝණය සමානයි කියලා දිගටම ලියන්න. එහෙනම් 2x කියන්නේ 72යි x කියන්නේ 72 බෙදන්න දෙකෙන්. දෙවරක් 1යි දෙවරක් 36යි. 36යි. 36. විසි දෙවෙනි ගානට එන්න 22 වෙනි ගාන. මේ කෝණය 56යි. බලන්න 56යිද 36යිද තියෙන්නේ? 8. 8යි කියලා තියෙන්නේ. ඔව් සර්. 58ද 56ද? නිකන් 8යි කියලා තියෙනවා. නිකන් 8 තියෙන්නේ සර්. 56 කියලා දාන්න එක. මේ කෝණය y මේ කෝණය x මේ කෝණය 125යි. හරි. x සහ y හොයන්න. x වලගේ කීයද කියන්න මට? x වලගේ ඉක්මනින් එනවා. 8යි. ඔව්. අපි x වලගේ 180න් අඩු කරන්න ඕනේ 125. මේ දෙන්නගේ එකතු 180යි 125ක් අඩු කරන්න. කීයද x වලගේ? 10න් 5 ගියාම 5යි 7න් 2ක් ගියාම 7න් 2ක් ගියාම 5යි 55. ඔන්න x වලගේ යන. y කියන්නේ ආදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ එකතුට සමානයි. එහෙනම් y සමානයි 56 ධන 55. එහෙනම් y කියන්නේ 6 11 1යි 111. මෙතෙන් අර ඉඳ තියෙනවා නම් අර විදිහට ලියන්න බාහිර කෝණය සමානයි අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙක එකතු කියන එක ලියන්න. දැන් අපි ටියුබ් එකේම මම මේක දාලා දෙන නිසා අපිට ටිකක් වේගෙන් ගණන් හදන්න පුළුවන්. ඒතකොට ඒකයි එහෙම කරන්න. ඒතකොට ඔයගොල්ලෝ නැත්තම් රූප සටහන් නැදලා ඉන්නේ කියොත් අපිට වෙලා යනවා.
හරි. එතකොට එහෙනම් අපි ඊළඟ දවසේ ඉතිරි ටිකක් බලමු. අය ඊළඟ දවසට එන්නේ මම කිව්වේ මේ බ්‍රහස්පතින්දා දැන් ළමයි ඔක්කොටම 4 ඉඳලා 6ට පුළුවන් කියන්නකෝ. මම නම් කියන්නේ 6:00 බැරි නම් 4 ඉඳලා 6 වෙනකල් පුළුවන් දුක්කොටම. පුළුවන් සර්. පුළුවන් සර්. හැමෝටම පුළුවන් නේද? එහෙනම් අවුරුදු සර්. අමතර පන්තියක් අමතර පන්තිය 4 ඉඳලා 6ට යන්න ඈ. මම හැමදාම බලනවා දැන් ඉරිදට මම කරන්නේ සම්තර නැතුව ඉරිදට 6:00 පන්තිය බ්‍රහස්පතින්ද පුළුවන් සර්. ඈ බ්‍රහස්පතින්ද පුළුවන් සර්. පුළුවන් නේ බ්‍රහස්පතින්දා 4:00ක් දාමු ඈ. ඒතකොට සතියේ පැය 4ක් කෙරෙනවා. ඒතකොට ටිකක් වේගෙන් යන්න පුළුවන්. මම බැලුවේ ඉක්මනින් ඉවර කරලා ඊට ඉරිදා තියෙනවද? කියන්නේ පේපර්ස් ටිකක් කරා නම් අපිට හොඳයි ඈ. ඉරිදා තියෙනවද? ඔව් ඉරිදා තියෙනවා ඈ. ඉරිදා තමයි අපේ පන්තිය. අපි අර ඉරිදට කරන්න බැරි අවස්ථාව මම අර සම්දතියන් ඉන්නේ සම්දත් දාන්න. ඉරිදත් තමයි යන්නේ. අමතර පන්තිය බ්‍රහස්පතින්දා යන්නේ. ඒකටත් සහභාගී වෙන්න ඉරිදටත් සහභාගී වෙන්න. බැරිම වෙලාවක් තිබිලා දෙකට මෙන්න බැරි අය හිටියොත් මම රෙකෝඩින් එක දෙන්න. හරි සර්. ගොඩක්ම බලන්න පන්තියට සහභාගී වෙන්න ඒක තමයි හොඳ. ඒතකොට ඔය කියන ප්‍රශ්න අපිට කතා කරන්න. ඊළඟ පන්තියට එන්න පුළුවන්ද බැරිද කියලා අහන්න. ඊළඟ පන්ති කවද්ද පටන් ගන්න කීයද පටන් ගන්න කියලා අහන්න. නේ? ඒ නිසා රෙකෝඩින් එකටම යනවට වඩා පන්තියටම සහභාගී වෙන්න තමයි බලන්න ඕනේ. හරි. එහෙනම් අපි බ්‍රහස්පතින්දා මම 4 ඉඳලා 6ට දාන්න ඈ. හරි. එහෙනම් ආයිබෝ. අයබෝන් සර්. අයබෝන් සර්. Thank you. Bye, sir. Thank you, sir. Good night, sir. අයබෝන් සර්.